රිවස්ටන්හි සංචාරක ආකර්ෂණය දිනාගත් ප්‍රමුඛතම ගමනාන්ත වූ රිවස්ටන් කුළුණ පිටවල පතන, ඇටන්වල රත්හින්ද මානිගල වැනි ගම්මාන සහ සේර ඇල්ල වැද්දාපැණි ඇල්ල වැනි සුන්දර දසුන් එක පෙළට දැක බලා ගැනීමේ අවස්ථාව සංචාරකයින්ට මේ වන විට අහිමි වී තිබෙනවා. එසේම රිවස්ටන් වටා හරිත වර්ණයෙන් දිලුණු කඳු පන්ති අද වන විට දුඹුරු පැහැගැන්වී ඇත්තේ තැන් තැන්වල නායයෑම් සලකුණු මතු කරමින්. රිවස්ටන් වෙත සංචාරක ආකර්ෂණය ඇදගත් බඹරකිරි ඇල්ල එදා පැවති සහ අද පවතින තත්ත්වයයි මේ. බඹරකිරි ඇල්ල නැරඹීමට පැමිණෙන ඕනෑම සංචාරකයෙකුට සදාකාලික මතකයක් ඉතිරි කළ ඡායාරූපයක් ගැනීමට ඉඩ සැලසූ සොඳුරු සංගිලි පාලම රුදුරු ජලධාරා විසින් විනාශ කර තිබෙනවා. පැවති ව්‍යසනය නිසා සප්ලයි මාර්ගය සම්පූර්ණයෙන්ම අවහිර වෙලා තියෙනවා. විදුලිය, ජලය සහ දුරකථන ඇන හිට තිබෙනවා. ඒ ප්‍රශ්න නිසා ගණනය කර නොහැකි ප්‍රමාණ බුකින්ස් ඔක්කොම කැන්සල් වෙලා තියෙනවා. ආපදාවට පත් ඇටන්වල සහ රත්හින්ද ගම්මානවල.